කල්පනා කරා මෙතෙන්ට ඇවිල්ලා මේක මොකද්ද මේකෙන් මේ තේරෙන්නේ කියලා. ඒත් මට හිතා ගන්න බෑ මොකද්ද මේ පෙන්눔 කරන්න කියන එක. ඇත්තට මේක ලස්සනයි. ඒත් මේ හිතන්න බෑ මොකද්ද එකෙන් කියවෙන්නේ කියලා. ඇත්තටම ඉතින් ගැටලුවක් නෑ ඒක හොඳයි නේ. මම නම් හිතන්නේ හොඳයි. මොකද ලංකාවේ තමයි ඔක අඩු. ලංකාවේ තමයි ඔක අඩු. පිට රටවල ගොඩක් මම හිතන්නේ ඔක තියෙනවා. මම දැකලා තියෙනවා. ඔක තියෙනවා. ගොඩක් ආටිස්ලා කට්ටිය එනවා. ඉන්නවා. මේ වගේ දෙයක් ඉතින් කරන්න පුළුවන් නම් හොඳයි. මම ෆිල්ම් වලත් දැකලා තියෙනවා. ඔය විස්තරය තියෙනවා. ඔයගෙ දෙයක් කියන්නේ ඒතර මිනිහෙක්ට වෙලා පොඩ්ඩ බලන්න පුළුවන් අමුතු දෙයක් තියෙන්නේ සමහරට ඒකෙන් දෙයක් පණිවිඩයක් දෙන්න පුළුවන්. ඒතර ඒ වගේ දෙයක් තියෙන එක මම හිතන්නේ ටිකක් හොඳයි ලංකාවේ වගේ දෙයක තැනක. Yeah, actually I guess it depends on the people because the way people sees that matters, right? That's my opinion in this regard. I think it's kind of good, right? It's kind of a talent of people, right? So in my opinion, I mean the way I tell you is that is good. Mind satisfaction එකට හොඳයි මේ වගේ දෙයක්. ඒ වගේම පරිසරය අලංකාර කරන්න එතකොට ෆොරිනර්ස්ලාගේ ඇට්‍රැක්ෂන් එකට ඒ වගේ දේවල් වලට හොඳයි. මට්ටන් එහෙම හිතා ගන්න බෑ ටිකක් මෙස්සි වගේ. ඉඩියයි ගන්නන්නේ. මම නම් කියන්නේ එහෙම දාලා තියෙන එක හොඳයි කියලා. මොකද එනේ නයි ට්‍රක් ගාලා ඇහැට පේනවනේ ලස්සනයි. හොඳයි. ඔබට ඒක මොකද්ද ටයිටල් එක කියලා හිතා ගන්න බෑ උනාට ඉතින්. ඒක චිත්‍ර ලස්සනයි. ලස්සන ආට් එකක් තියෙනවා. හැකියාව දිනවනට හැමෝටම හදන්න බෑනේ ඉතින් ඕකේ දැන්. මේ වගේ පබ්ලික් තැනක සාමාන්‍යයෙන් මට පෙහැටියෙන් නම් ඒ කියන්නේ නරක දෙයක් මොකුත් නැහැ ලස්සන ආට්ටයක්. ඉතින් මට නම් ඉතින් ඒක ප්‍රශ්නයක් නැහැ පොඩ්ඩක් තෝටියක් ආවත් හොඳයි කියලා. ඒක මොකයි අර්ථයක් දෙනව නම් කමක් නැහැ මිනිස්සුන්ට වයින්ඩක් දෙන්න නම් කමක් නැහැ. මම නම් හිතන්නේ මොකුත් වැරදි කියලා. ආට් කියන්නේ එක්ස් මේ හරි ලස්සන දෙයක්. ඒක මිනිස්සුන්ට දකින්න එක හොඳ දෙයක්. And ලස්සනට පේන්ට් කරලා තියෙනවා පබ්ලික් ප්ලේස් එකක. ඒක හොඳ දෙයක් කියලා මම හිතන්නේ. මම නම් හරියටම මේ ස්ටඩි කරලා නැහැ. බ්‍රේක් ෆ්‍රී කියලා තමයි තියෙන්නේ. ඒ කියන්නේ මම හිතන්නේ අපේ රටට සම්බන්ධයෙන් වෙන්න ඇති. අපේ මේ ජීවිතේ තියෙන කරදර වලින් රටේ ඇති වෙන මේවා වලින් නිදහස් වීමක් වෙන්න ඇති මීන් කරන්න කියලා මම හිතනවා.